මම කෙටි වීඩියෝ එකක් තමයි දාන්නේ. මොකද වෙලා යනවා නැත්තම්. ඔන්න පරිප්පු කරි එකක් හැදුවා. හරිද? තියෙනවා සුද්ධ කරන්න මේ එදා පෙරේදා ඉස්සෝ ටිකක් තියෙනවා. මේ අලුතෙන් ඊයේ ගෙනාව ඉස්සෝ ටික ටිකක් සුද්ධ කරලා ගන්න ඕන බදින්න. බැටර් එකේ තවරලා. තාම මුකුණු වැන්න හිඳින ගමන් ඉන්නේ මැල්ලුමට. දැන් ඔන්න මගේ මුකුණු වැන්න මැල්ලුම මම මේ ආකාරයට මලව ගන්නවා. හරිද? අද ඉක්මනට ඉක්මනට කිව්වා. වීඩියෝ කර කර හිටියොත් වෙලා යනවනේ ඔක්කොම. වගේම රසකාරක බැටර් එකට පාන් පිටි ටිකකුත් එක් කරලා දැන් ලෑස්ති කරලා තියෙන්නේ. ඒක දැන් මේ තෙල් එකේ බැද ගන්න ඕන මෙන්න මෙහෙම හොඳට දවටගෙන. එතකොට රසයි. ඉතින් මම මේ ආකාරයට තෙල් එක රත් වෙනකන් දවටනවා. එතකොට මට මේක බැදගෙන බත් උයාගෙන කන්න. ඉතින් තාම හැබැයි 10 21 ඒ වුණාට අද නම් ටික වේලාසනින් කන්න ඕන. මොකද ඊයේ රෑ මට ඔලුව කැක්කුමක් හැදිලා හවස රෑට කෑවේ නෑ. ඊයේ දේශගුණේ හරි වෙනස් වෙලා තිබ්බේ. ඉතින් මං ඊයේ රෑ කාපු නැති නිසා තේ විතරයි බිව්වේ. ඉතින් මට බඩගින්නක් තියෙනවා වෙනදට වැඩිය. හරිද? ඉතින් මේ බැටර් එක හොඳට තවටගෙන මං ඉතින් බැදගෙන එන්නම් හරිද? මැල්ලුම නම් දැන් ඇති. ඉස්සෝ ටික නම් බැද්දා යාළුවනේ එතන පොඩ්ඩයි තියෙන්නේ. මොකද මං බදින ගමන් කෑවා. හරි. දැන් ඉස්සෝ කාලා බඩ පුරා දැන් මම ඉතින් දවල් වෙලා තමයි කන්නේ බත්. හරිද? දැන් ඉතුරු දවස් එකක් දීලා මම මුස්තියක් දාලා රෙස්ට් කරලා 10:43යි. මම එනවා කන වෙලාව දවල් වෙලා. ඔන්න යාළුවනේ මං කෑම බෙදාගත්තා. ඕක තමයි ඉතින් අද කුකින් වීඩියෝ එක කෙටි එකක්. හරිද? කෙටි වීඩියෝ එකක්. බයි.